මේ කතා අන්තිම විග්‍රහයේදී එකම කතාවක් ආයුබෝ වේවා කිව්වා අද 2024 පෙබරවාරි 23 වෙනිදා සිකුරාදා හරි අපි අපේ ඉතිහාසයේ මත වලලන් හදන්න එවන් වූ ඉතාමත්ම දරාරු මොහොතක මා රාන්තික මොහොතක නිදහස් සංවාදයේ තවදුරටත් නිදහස් දැනුමේ ප්‍රදීපාගාරය හරි පොළොන්නරුව කණින් හදන්නේ අනුරාධපුරයත් කැනගෙන කැනගෙන එනවා අනුරාධපුර පොළොන්නරුව හරහා අපට කෙලින්න හදන්නේ पुरा विद्याव मति इतिहासे तदाल वर्तमाने मकल अलुतें रट रीचार्ट करन हदन वीरुतवी कथा तवत्तिक छेदयक अलुत मतत्वे पोलोन्नरुव हारन्न पटन अरन मोकटद इतिहास साक्षी होयन मोकटद मध्यम सांस्कृतिक अरमुदल ऑस्ट्रेलिया में लाट्रोब विश्वविद्यालय आचार्य के स्ट्रिकलैंड तमाई एक महामूलकारुविक कैलनी विश्वविद्यालय सांस्कृतिक माध्यम सांस्कृतिक आरंभदेवी महामूलकारुविक व्यापूति तवत्तिक मूलकारुविक कैलनी विश्वविद्यालय महाचार्य प्रशांत गुणवर्धन සහායට ඩැනීලා පෙලක් පුරා විද්‍යා දෙපාර්තමේන්තු මධ්‍යම සංස්කෘතික අරමුද යාපනයේ විශ්වවිද්‍යාලය යාපනයේ විශ්වවිද්‍යාලය එක රොත්තට දැන් පොළොන්නරුවේ අතුල් නුවර වැඩ අල්ලන අතුල් නුවර වැඩ අල්ලන ප්‍රධාන ජනප්‍රිය කුප්‍රකට ජනමාධ්‍ය වලට ඉතාමත්ම පුංචි චූචන් ප්‍රවෘත්ති කැලලක් විතරයි पराक्रम बाहु रजमालिगा प्रवेश यट तवत् अतीत सतहं तीन पोलो हारल मतुकरगन हदन කොල්ලු කෙල්ලු එක රොත්තට පිස්සු බල්ලු වගේ දුවල පැනලා වැඩ කරලා අහුල ගන්න හදන්නේ මොකද්ද කියලා අපි ඉතාමත්ම දැඩි විමසිලෙන් බලාගෙන ඉන්නවා හේතුව මේ සාමාන්‍ය පුරා විද්‍යා කැණීම් පෙළක් නෙමෙයි රටම රීචාර්ජ් කරන්න හදන මොහොතක මහ පරිය පරට්ටු එකතු වෙලා රටේ හැම බිම් අඟලක්ම චීනුන්ට ඇමරිකානුවන්ට ඉන්දියානුවන්ට පූජා කරන්න හදද්දී अभी अभी इतिहास इतिहास साक्षी मे महा सांस्कृतिक संहारे रटे मेच्चर प्रश्न रट बंकोल वेललेन रनिल खलु वलल රටට රහිව කෙකරගාන මහ පරය පරට්ටියෝ සේරම එකට එකතු වෙලා අනුරාධපුරයේ පොළොන්නරු යුගයේ යලි මතු කරගන්න හදනවා යලි කොට කියන බරපතල සැකයක් චාපෝන් ජියෝපොලිටික්ස් හිස්ටරි මහා සංවාදයේ තවදුරටත් අධ්‍යයනය කරපල්ලා උතුර නැගෙනහිර පළාත් දෙකේ පුරා විද්‍යා ස්මාරක අතීත හෙළ උරුමේ විනාශ කරන්න මෙහෙයුම් දියත්වන අතර සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේ වරල් වයිඑන්බීඒ එකතු වෙලා අරුන් සිද්ධාර්ථ දෙමළ බෞද්ධ කරවල යාපනයේ වයිඑන්බීඒ මෙහුම්
මධ්‍යස්ථානයක් විවෘත කරන තැන දක්වා අපි එක දිගටම කරුණු විග්‍රහ කරමින් ඉන්නේ. ඔබට මතකයි ගුරුකන්ද විහාරය ගුරුකන්ද විහාරය කේද වාචකයක් කුරුන්දි විහාරය කුප්‍රකට සිදුවීම් පළක් මුලතිව් දිසා විනිසුරු සහ මහේස්වත් ටී සරවණ රාජා සරත් වීරසේකරගේ මරණ තර්ජන අනුවේ තනතුරෙන් ඉල්ලාස්වල රටින් පනිනවා ඔබ හිතන්නේ සාමාන්‍ය සිද්ධියක් කියලා ගුරුකන්ද විහාරයේ වගේම කුරුන්දි විහාරයත් අනිවාර්යෙන්ම MCC ඉඩම් කොල්ලේ ගොදුරු බිම් මතක තියාගන්න ඕනේ මේ සියල්ල අපි සැකවින් විස්තර කරගන්න ඕන මොහොදු මහා විහාරය විනාශ කරන්න එක දිගටම මුස්ලිම් අන්තවාදී ඉස්ලාම් ආක්‍රමණිකින් යොදවලා තියෙන කළුම කළු මෙහෙමක් අපි දැඩි අවධානයෙන් මේ සියල්ල දෙස බලාගෙන ඉන්නවා ඒ කාර්තිකද මේ ප්‍රශ්න විසඳගන්න පක්ෂවහල්ු තොපි පක්ෂත් එක්ක වැළලෙන් හදන මගේ හොරා මට හොඳා කියලා කාලකන්නේ රාජ් සෝමදේව net fm නුවන් ලියනගේ කළු මාධ්‍ය මෙහෙම දක්වා වෙන රාජ් සෝමදේව ඉතිහාස ඝාතනය ඔබ තරව කරුවෙක් තමයි මදුරාසිය කේන්ද්‍රීය තමිල්නාඩුව කේන්ද්‍රීය කළු බලලෙක් තමයි රාජ් සෝමදේව ලෝක පුරාම ඉන්න කාලකන්නේ සිංහල බෞද්ධ හැටි කරේ සල්ලි දෙනවා මිලියන ගණන් රාජ් සෝමදේව රට කන විශේෂම සීගිරියට කෙලින් හදන රාජ් සෝමදේව net fm නුවන් ලියනගේ මෙහෙම ගැන කළු මෙහෙම ගැන සලකින් බලාගෙන හිටපල්ලා මොකක් කරයිද ගන්න ඒත් එකම කියන්න ඕන ඉතම පැහැදිලිවම නුවන් ලියනගේ චාප බණ්ඩාර වන මාසමක ලක්ෂණ ගුවන්විදුලි යම් කලක් වැඩ කෙරුව අවුරුද්දකට ආසන්න කාලයක් මට වඩා ජේෂ්ඨ ලක්ෂණ සමාජිකයෙක් නුවන් ලියනගේ පට්ට අන්ත කතෝලිකෙක් කිසි ප්‍රශ්නයක් නැහැ තමන්ගේ ආගම වෙනුවෙන් අන්තවාදී විදිහට කල්පනා කිරීමේ ගැටලුවක් බල් බල්මකම පේන්නේ නැහැ තමන්ගේ ආගමනේ කමක් නැහැ තමන්ගේ විශ්වාසය ඇදහිල්ල තුල ජීවත් වෙන්න පුළුවන් හැබැයි නුවන් ලියනගේ කතෝලික මනෝභාවය රාජ් සෝමදේවත් එක්ක එකතු කරහලා එකතු කරලා එකතු කරහන් සීගිරියට කෙලින කළු ක්‍රියාන්විතයේ ඉබේම ගොඩනගෙන වගේ අප අත්දැකීමෙන් දන්නා බවද සඳහන් කළ යුතුයි රාජ් සෝමදේව ඉන්දියන් කාර්යයක් ඉන්දියන් තරව කරුවෙක් කතෝලික අන්තවාදයක් තුල පවතින උත්සාහ කරන නුවන් ලියනෙකි ඉතිහාස සාක්ෂි මකන ක්‍රියාන්විතයේ මේ ගැන අපි කිදුගෙනම කතා කරමු රට රාජ්‍ය ජාති අහෝසි කරලා එල ඉතිහාසයේ සම්පූර්ණම මකලා විකෘති කරලා රට MCC සිටියම මත රීචාර්ජ් කරන්න රීසෙට් කරන්න තමයි රනිල් කළු වලල්ල දැන් වැඩට දාලා තියෙන්නේ ගෝඨා රනිල් බලගෝමාරු ජංගි අරගලේ හරහා කරගත් ඒ සඳහා අන්තරේ පෙරටු ජවිපේ මාලිමා ගමි නුගත් හැත්ත තොපි වැඩේ කරගන්න ඉඩ දුන්නා ඊළඟට සජබ සිලනිප චම්පික රණවක පාඨලි MCC චම්පික රණවක කල්ලි ෆොන්සේකා කල්ලි අර කල්ලි මේ කල්ලි දෙමළ මුස්ලිම් අන්තවාදී කුඩු කසිප්පුකාරයෝ ගංජාකාරයෝ සම්මරිසියෝ මැරේව කාලකන්නේ සේරම එකතුල බලුම මාරු කරලා දුන්නේ ඒ සඳහා එක දිගටම අපි ගැන කතා කරනවා රට රාජ්‍ය ජාති අහොස් කරලා එල ඉතිහාසෙ සම්පූර්ණම වකලා යනි ඔබට කියනවා රට රීචාර්ජ් කරන්න රීසෙට් කරන්න Recharging Sri Lanka US strategy after the war Americano 2009 සැලසුම් පැහැදිලි චීනුගේ පංගු බේරලා ඉන්දියන් කාර්යයේ පංගු බේරලා රටම කොල්ලකන්න රට හරහා මිනිමරු කොරළුවක් ත්‍රිකුණාමලයේ සිට කොළඹ දක්වා දැන් වැඩ සබානා ජරොන් ත්‍රිකුණාමලයේ ගෞතම දානියේ කරපිට නැගල අමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුවේ නිලධාරීන් අමරිකානු තානාපතිගේ ජූලි චන් සමග කොළඹ වැඩ කොළඹ වරාය බටහිර නැගෙනහිර පර්යන්ත තොරම්බල් කරලා ඒ කොන අල්ලගත්තා. දැන් මේ කොන සිංගප්පූරු කාර්යොත් එක්ක ත්‍රිකුණාමලයේ එක දිගටම රනිල් වික්‍රමසිංහ ජංගි අරගලේ ජනාධිපතිවරයා කෙකරගගා බඩගානේ නිසා තමයි රනිල් වික්‍රමසිංහගේ පයිකෝට් ඇඳගෙන අනුර කුමාර සෙලෙන්ස්කි මෝල්ට අමුල් දිසා නායක ගුජරාටියට ගිහිල්ලා අමුල් කිරි බීලා ජෙප්පන්ගේ ඔළු විනාශ කරලා තියෙන්නේ කතා කරන්න එකෙක්වත් නැහැ. කුමාර ගුණරත්න ඉන්දියන් කාර්යය ඉන්දියන් රෝත්තු කාර්යය අන්තිමට පෙරට්ටන්ගේ උණු කාලා තියෙන්නේ ගමේ තොපි කාලකන්නේ අපතේ
අනචාරින් බවට පත් වෙලා සමාජ මාධ්‍ය තුල බඩපිනුම් ගගා හිටපිය රටට කෙලවෙන්න හදන ධර්ම තත්වයක් අපේ ආදරණීය මව්බිම කොල්ලකන් මහා සංස්කෘත සංහාරයක් දියත් කරලා තියෙන්නේ මහා සංස්කෘතික සංහාරයක් ක්‍රියාන්විත ගණනාවක් කාදිනලට කතෝලික සභාවට අභියෝග කරන මීගමෝ පිටිපණ ලෙල්ලමේ සෙල්ලම ගැන මේ මෙහෙම ගැන අපි එක දිගටම කතා කරමින් ඉන්නේ 2024 පෙබරවාරි 21 වෙනිදා ආසන දිනක චාපෝන් ජියෝපොලිටික්ස් කැතලික් ප්‍රොටෙස්ට් සංවාදය මේ සියල්ලට සමාන්තරව හැම ආගමික සංස්කෘතික බල කේන්ද්‍රයකටම ගහලා දාන්න නැත්තම් පොලෝ කොල්ල කන්න බෑ සහරාණ ලව්ව කතෝලික පල්ලි පුපුරවා හැරිය ඒත් එක්කම මුස්ලිම් පල්ලියේ බල කේන්ද්‍රත් දෙදර්ලා පුපුරලා ගියා සංස්කෘතික සංහාරය සංකීර්ණ එක දිගටම උතුරු නැගෙනහිර තමිල්නාඩු ගොන්නු බස්සවල ගොම්පොර පිටියක් වඩ පත් කරලා ජල්ලිකට්ටු ජල්ලි අල්ලලා සාම්ප්‍රදායික Hindu බල කේන්ද්‍රයේ ඉන්දියානුකරණය කරන අවශ්‍ය සේරම වැඩේක කරනවා සේරම වැඩේක කරනවා සෙන්දිල් ජීවන් තොණ්ඩමන් ඩබල දිවාරය නොබල තමිල්නාඩු පොදිස් මත වැඩ රනිල් රාජපක්ෂ සියලු රාජ්‍ය අනුග්‍රහය ලබා දෙනවා සාම්ප්‍රදායික Hindu බල කේන්ද්‍රයට කෙරලා දානවා 2024 ජනවාරි 7 වෙනිදා ආසන්න දිනක අපි මේ ගැන හෙළිදරව් කෙරුවා බලාපොරොත්තු මේ පැත්තෙන් උත් කරන්න බෑ හරි ඒත් එක්කම දැනගනින්න මේ මොහොතේ රටේ වෙන කිසිම පැත්තක පුරාවිද්‍යා ස්මාරක පුරාවිද්‍යා භූමි සංස්කෘතික තත්වයන් ගැන රටේ කතාවක් නෑ තියෙන්නේ උතුර නැගෙනහිර සහ විශේෂයෙන්ම අනුරාධපුර පොළොන්නරුව යුගවලට අදාළ කොළොව මත ඇයි මේ කෙලින් හදන්නේ ඉතිහාසය තුල ඉතිහාසය හරලා ගොඩ අරගෙන අපිව වලලලා උන්ගේ මිනිමරු කොරිඩෝව ගහගන්න හදන්නේ ඊටම සරල කතාවක් අපි ඉඳන් කොල්ල කාලා අපිව අනාථ කරන්න හදන්නේ MCC ප්‍රධාන ඉලක්කේ අමාරු ඉලක්කේ පෞරාණික සංස්කෘතික භූමි අත් කරගන්න එක අත්පත් කරගන්න එක අමාරු ඉලක්කේ පන්සල් අශෝකකරණය කරනවා අපි කදගෙන කතා කරන පන්සලේ ධර්ම චක්‍රයේ ගලවලා උන්ගේ අශෝක රජුගන්ගේ අශෝක අධිරාජ්‍යයයි ඉන්දියේ තජේ තියෙන අශෝක චක්‍රය ගෙනල්ලා ගෙනල්ලා ගහනවා පන්සල් ඉන්දියානුකරණය කරනවා කිරිබත්ගොඩ ඥානানন্দ හිමි තරව් කරුවා සමන්ත බද්ද්‍රහිමි තරව් කරුවා වොෂින්ටන් කොළඹ ඉන්දු පැසිෆික් ඒජන්ට් චීන තරව් කරුවා අත තිබෙන පාත් ෆයින්ඩර් රෝඩ් මැප් එකේ දී මෑන්ගේ අනුග්‍රහයට රටට රහිව ගේම ගහනවා මේ ගැනත් අපි කදිගෙනම කතා කරුවා අසප්පි ආරන්නේ වෙනම කෙලිය ගමේ පන්සලට ගහන දැන් අශෝක අධිරාජ්‍යයගේ උරුණත් මෙහි අටවන් හදන්නේ එක දිගටම මෙව ගැන අපි කතා කරනවා චාපෝන් ජියෝපොලිටික්ස් ඉන්දියා මීතලේ වලවා හැංගුණු වෙවේ ධම්මරතන කැපිටල් මහරජාගේ චීවර ධාරි තරව් කරුව පාවිච්චි කරලා මීතලේ පුදබිමේ 300කට එහා හමුදා බලයන් පන්නලා භූමිය හිස් කරගත්තා මහානායක හිමිවරු කාලා බීලා චූදාලා කක්කි දාලා සතපේනවා පඩික්කම් පුරවන කළු වලලු වලට නතු වෙලා ඔහෙ ඉන්නවා හෙටනින්ද පලච්චාවේ කියලා අලුත් සංග පරම්පරාව අන්තර්ජාලයේ පිස්සු කෙලිනවා සෝෂල් මීඩියා හාමුදුරුවෝ බවට පත් වෙලා අන්තවිශ්වවිද්‍යාල වික්ෂු බලමණ්ඩලේ පාරේ පිස්සු කෙලිනවා සිවුරු පිට සිවුරු ඇඳගෙන අනනකඩිත් නැතු අමු හෙළුවෙන් මැරෙන්න වැළලෙන්න හදනවා පක්ෂ කාලකණි බවට පත් වෙලා තියෙනවා කොහොමද මේ තත්ත්වෙට මුහුණ දෙන්නේ ඔය ඇස්සේ ජංගි අරගලේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ 2023 ජූලි 22 වෙනිදා අනුරාධපුර බෝමල් විහාරයේ විශේෂ හදිසි රැස්වීමක් පවත්වන හදිසි රැස්වීමක් කොල්ලට හරි හදිසි නුවර කලාවි ප්‍රධාන සංඝනායක අටමස්ථානාධිපති පල්ලිගම හේමරත්න හිමි හරියට රනිල් වික්‍රමසිංහව කොණ්ඩේ බුගාල සිවුරක් ඇඳුවත් හැදෙන රූපේ කවුද කිව දෙන්න පන්ති මිතුරෝ කියලා ඒක විද්‍යාලෙන් දන්නේ නැහැ අපි දන්නේ නැහැ රෝයල් කොල්ලෙද දන්නේ නැහැ පල්ලිගම හේමරත්න හිමි සහ තවත් හිමිවරු වටකරගෙන විශේෂ සාකච්ඡාවක් බොමලු විහාරේ මහා විහාර සංවර්ධන සැලැස්මලු නොදකි අනුරාධපුර පූජා භූමි සැලැස්මලු නොදකි
භෞතික සැලසුම් දෙපාර්තමේන්තු එහෙම එකකුත් තියෙනවා පුරා විද්‍යා දෙපාර්තමේන්තු එහෙම එකකුත් තියෙනවා විශ්වවිද්‍යාල විශේෂඥ කණ්ඩායමක් අර දැන් අපි කිව්වේ විශේෂඥ කණ්ඩායමක් ඒ සඳහා යොදවන බවත් රණින් කියනවා මහවිහාර සංකීර්ණේ සීමාවන් ලකුණු කිරීම ඉදම් ටික බේරගන්න එපා පුරා විද්‍යා භූමි අකුලනවා ඒවා ලකුණු කරනවා අවශ්‍යව ගලවලා දානවා උන්ට අවශ්‍යව ගලවලා දානවා महाविहार आधिपत्य सहित बौद्ध विश्वविद्यालय सहाय जन्नाधिपति मोडी पेटिया අන්තරේ පෙරටු ජංගි අරගල කාල කන්නි පාවිච්චි කරලා කැලණි විශ්වවිද්‍යාලයට යාබද කැලණි විශ්වවිද්‍යාලයට අයත් භූමියක 2019 ගෝඨා පාලන යට වැඩල්ල වැඩ ආරම්භ කරපු 2024 ජනවාරි 31 වෙනිදා රණිල් අතින් විවෘත කෙරුණු ඊනියා විශ්වවිද්‍යාලය පත්තු කීපයක මහා ගොඩනැගිල්ල PGIPBS Post Graduate Institute of Pali and Buddhist studies Thailand hinburu watakaragena Thailand agamathi waraya ahawal dineeta ahawal wadina gennala noddeki matak karannat lajjai february 4 eciyalla meddi me vishwavidyalaya eeniya vishwavidyalaya yurtha keruwa janni aragala kala kanni anta vishwavidyalaya shishya balamandale anta vishwavidyalaya bhikshu balamandale kala bila chudala kakki dala ganja urak adala rani giyaata passe hu kiwwa wal hat දැන් වෙනම කැලණියේ මෙහුම් මධ්‍යස්ථානය තායිලන්තයේට මොලයක් හයි කරපු තායිලන්ත මොලයක් හයි කරපු අපේ කාලකන්නින් ඉන්නේ අතුපතු ගානේ මෙහුම් මධ්‍යස්ථානයක් සංස්කෘතික සංහාරයක් ක්‍රියාත්මකයි කොහොමහරි එදා අනුරාධපුර බෝමල් විහාරයේදී රණිල් කියන මහා විහාර ඊනියා සංවර්ධන ව්‍යාපෘතික සමගාමීව තමයි අද අපි මේ අවධානය යොමු කර පොළොන්නරු සංස්කෘතික ඝාතක සලස්ම ක්‍රියාත්මක වෙන්නේ හරිනේ එක දිගටම සිදුවීම් පලක් පොළොන්නරු හරහා ඕස්ට්‍රේලියානු ලාට්‍රෝබ් විශ්වවිද්‍යාලයේ කේ ස්ටික්ලන්ඩ් කරන් හදන්නේ කුමක්ද ඔහු කවුද ඔහු කුමක්ද මේ ගැන අපි අධ්‍යයනය කරන්න ඕන 2017 ඔහු ලියන A Time of Change Questioning the Collapse of Anuradhapura Sri Lanka අනුරාධපුර යුගයේ විදවැටීම ප්‍රශ්න කිරීම වෙනස් කරන්න කාලය ඇවිල්ලා. ඒ කියන්නේ වෙනම කතාවක් යට තියෙනවා. පිටු 200ක පොතක් අපි අනිවාර්යයෙන්ම ඊළඟ මොහොතේ පොත කියවලා කතා කරමු. පොත දැන් ඕඩර් කරලා තියෙන මගේ නැති බලමු අපි මොනවද මෑන් කියන්නේ කියලා. The time of change questioning ප්‍රශ්න කිරීම වෙනස් කරන්න කාලය ඇවිල්ලා. Collapse of Anuradhapura Sri Lanka. අනුරාධපුර ගැන කතා කරන්නේ ශ්‍රී ලංකාව ගැන. ඕස්ට්‍රේලියාවේ මෑන් කෙනෙක් 2017 හිතන්න පොඩ්ඩක් 2018 තමයි පළාත් පාලන මැතිවරණේ ඊනියා යහපාලනේ මැද්දේ සියල්ල සිද්ධ වෙන්නේ ඕස්ට්‍රේලියාව කියන්නේ රනිල්ට සම්මානකට සම්මාන දීපු රට මේ ගැන අපි එක දිගටම කතා කරමින් ඉන්නේ ඕස්ට්‍රේලියානු කළු මෙහෙමක් මෙයාට ක්‍රියාත්මක වෙනවා මතක තියාගන්න රටේ නම් කළු මෙහෙම වටහා ගන්න බෑ චයිනා වන් බෙල්ට් වන් රෝඩ් ඉන්දු පැසිෆික් චීනේ ඇමරිකාව ඉන්දියාව ලෝකේ පුරාම තැන් තැන් වල කළු බලලු පාවිච්චි කරලා තමයි ගේම ගහන්නේ महाचार्य आचार्य महाचार्य नहीं आचार्य ही डॉक्टर के स्ट्रिक्लैंड नाम मतलब क्या करना अभी मैन व अध्ययन करो पोतर मकाद्द पोतर अ टाइम ऑफ चेंज क्वेश्चनिंग द कोलैप्स ऑफ अनुराधपुर श्रीलंका ऑस्ट्रेलिया भी एबोर्जी और गैर कथा कर पियो को अपने बच्चे अनुराधपुर के किलिंग अनुराधपुर के गैर बोरु गोतान තොපි හිතන්නේ අපේ තොපි හිතන්නේ අපේ බූරුව කියලා බූරුව තමයි බට් බූරුවම නෝනවා ඉතිහාසය තුල අපි ඔප් කරනවා ඩොක්ටර් ආචාර් ක්‍රිස්තු පූර්ව 100 ක්‍රිස්තු පූර්ව 377 ක්‍රිස්තු වර්ෂ 1017 අතර විහිදෙන අනුරාධපුර යුගයේ හරියටම ගත්තොත් ක්‍රිස්තු පූර්ව 5 වෙනි සියවසටම ඇදෙනවා උපතිස් නුවර අනුරාධගම අනුරාධපුරේ දීර්ඝ ඉතිහාස තීරුවක් දීර්ඝ ඉතිහාස තීරුවක් මේ මහා ඉතිහාසයේ අතිශය තීරණාත්මක මහින්දාගමනේ
අශෝක අධිරාජ්‍යයාගේ ආගමික මෙහෙයුම මිලිටරි මෙහෙයුම අපේ හෙළයන් ඉතාම බුද්ධිමත් විචාරාත්මකව විද්‍යාත්මකව සහ දේශපාලනිකව වටහා ගත්තා මහා ශිෂ්ටාචාරය ගොඩනගන්න පටන් ගත්තා ඉන්දියා ප්‍රතික්ෂේප කරන බුදුදහම ත්‍රිපිටකය හරහා අපේ හෙළය ග්‍රන්ථාරූඪ කරනවා ළඟ එන සතුරු ආක්‍රමණ නිසා මහා දැනුම් පද්ධතියක් විය කියන්න පුළුවන් වගේ අපේ හෙළය වටහා ගන්න ඉන්දියාව මොන ලබ්බක්වත් කිරුවේ නැහැ හැබැයි මේක පරේක්වත් පරට්ටියක්වත් මාතලේ කෙටුම්පත් කරපු ත්‍රිපිටකය ගැන කතා කරනවාද ත්‍රිපිටකේ ඔතලා ලෝකුරුමයක් කරන්න හදනවා කාල කන්නේ උන්දන්නේ ලෝකුරුමයක් කියන්නේ මොකද්ද කියලා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ලෝක උරුම සෙල්ලම ගැන මේ වහල් හත්ත දන්නේ නැහැ ඒ නිසා හැම එකටම yes yes 3 bag full කියලා හාමුදුරුවෝ සාදු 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 කියලා අපවත් වෙන්න හදනවා ඔන්න රටේ තත්ත්වය එයන් අපි හෙලෙයි එදා බුදුදහමේ ගැඹුරු පත්ල මහා දැනුම් පද්ධති අභිධර්මයේ වටහා ගත්ත ග්‍රන්ථාරූඪ කෙරුවා අපි තමයි වීර ඉන්දියානුවන්ට කරගන්න බැරි වුණේ ක්‍රිස්තු පූර්ව 268 232 අශෝක අධිරාජ්‍යයාගේ ಭಾರತೆ ಕ್ರಿಸ್ತಪೂರ್ವ 307 ದೇವಾನಂ ಪ್ರತಿಸ್ಸ ಮೆಹೆವನ ಎದಾ ಹೆಲೆ ಅಪೇ ಹೆಲೆ ಅಪೇ ಆದರಣಿ ಮೌಗಿಮ ಮಿಹಿದು ಮಹ ರಹತನ್ ವಹನ್ಸೇಗೆ ಸಂಗಮಿತ್ತ ತೆರಣಿಯೇ ಪಸು ಹೇಮಮಾಲಾ ದಂತ ದೆಪೊಳಗೆ ಕುಮರಿಯ ಸಹ ಕುಮರಾಗೆ ದಲಂದಾ ಕರುಣುವ ರಗಣೀಮ ಸಮಗ ಬುದುದಹಮಿ ದನುಂ ಆಲೋಕೇನ್ ಎಲಿ ಲಬಾಗೆನ ವಡಾ ವಿಶಿಷ್ಟ ಶಿಷ್ಟಾಚಾರ್ಯಕ್ ನಿರ್ಮಾಣೆ ಕರನ ಅಪೇ ಹೆಲೆ ದನಗಿನ ಹಿಟಿಯ ඉතිහාසයේ ඉතාම පැහැදිලි ක්‍රිස්ටල් ප්‍රිය කිසිම පටලැවිල්ලක් නැහැ. ඕස්ට්‍රේලියානු ලාට්‍රෝම් විශ්වවිද්‍යාලයේ ආචාර්ය කේල් ස්ට්‍රික්ලන්ඩ් ඇයි අපේ මෞබිම ඉතිහාසයේ හරන් අනුරාධපුරයේ හරහා දැන් පොළොන්නරුවට රින්ගන්නේ මොනවද මුන්ට ඕන? සිංහත් කුමාරයා පොළොන්නරුවේ පුදුනා කියන්නේ එක්ක අනුරාධපුරයේ පුදුනා කියන්නේ අර මීවන පලානේ ප්‍රොජෙක්ට් එක ඊළඟ කෑල්ලද මේ අපිව ජෝක් කරලා ඉන්දියාව අයිති දිනා ගන්න දෙක්කෝ බුදුදහම තායිලන්තයට විතන් කරන්නද මේ හදන්නේ රට පොල්ල කරන්න අපි මේ සේරම ගැන දැඩි විමසිල්ලෙන් බලාගෙන ඉන්නවා මොකද්ද මුන්ට ඔප්පු කරන්න ඕනේ මොකද්ද මේ හොයන්නේ මෙච්චර ඇම්ම රටට කෙලිනකොට මේ පුරාවිද්‍යා චක්‍රවර්තිලා කොහෙද හිටි එල්ලාවල මේදානන්ද හාමුදුරුවෝ නම් සිල්ලර කාසියක් කියමුකෝ මේ පුරාවිද්‍යා උගතුන් බුද්ධිමතුන් මොන ලබ්බස්ස දෙහැංගිලා හිටි දැන්ද අනුරාධපුර යුගයේ මතක් වෙන්නේ පොළොන්නරුව යුගයේ මතක් වෙන්නේ ඈ අපි මේ සියල්ල දැඩි මුසිල්ලෙන් බලාගෙන ඉන්නවා හරින් ෆොනෑන්ඩු කියන හැටියට ශ්‍රී ලංකා is a part of India actually කියලා කියනද මේ හදන්නේ අපි දන්නේ නැහැ අනුරාධපුරය යට අනුරාධපුරයට අදාළ අනුරාධපුර යුග පරිවර්තනයක් ගැන හොයනවා අපි මේ සියල්ලගෙන දන්න වගේ දැනගනින්න අපි බලාගෙන ඉන්නේ ඒ වගේම මේ සංවිධානාත්මක පුරාවිද්‍යා ස්මාරක විනාශ කිරීමත් රාජ් සෝමදේවගේ දිගුවද පුරාවිද්‍යා සලකුණු මකලා දාලා එන්සීසී රීචාර්ටින් පටන් අරගෙනද තියෙන තොපි අපි පුරාවිද්‍යා මහ පරයන්ගෙන් පරට්ටියන්ගෙන් අහන රටම විනාශ වෙද්දී නොදැනෙන තොපිට පුරාවිද්‍යාව වටිනවා කවදාකවත් රනිල් වික්‍රමසිංහට ජංජරගල ජනාධිපතිවරයාට පුරාවිද්‍යා ඇම්මක් ඇවිල්ලා රට පුරාම ගිහිල්ලා පුරාවිද්‍යාව ගොඩනගන්න හදනවා සංස්කෘතික භූමි ගොඩනගන්න හදනවා ගොවිතැන ගැන මාර පස්ස කැසිල්ලක් ඇවිල්ලා ඉඩම් බෙද බෙද දෙන ගොවිතැන් කරන්න ගොවියෝ දන්නේ නැහැ උන් දැනගත්තත් උන්ට වැඩක් නැහැ උන්ට ගාණක් ගන්න පුළුවන් නිසා උන් ඕන අටමගලකට ලෑස්ති අම්මා තාත්තා හරි විකුණනවා ගොවිතැන ගොඩගන රනිල් නොදකි පුරාවිද්‍යා ඇම්ම මේ පරයන්ගේ පරට්ටියන්නේ අපි හොයන්න ඕනේ මහපරය පරට්ටිය සේරම විකිනිලා උගත් වෘතිකයෝ තුට්ටු දෙකට වැටිලා විකිනිලා ඉවරම වෙලා රට රාජ්‍ය ජාති අනතුරේ ඊළඟට පොළොන්නරුව හැරිල්ල බහර දේශීය මහා මොලේ අපි අර කලින් කියපු මහාචාර්ය ප්‍රශාන්ත ගුණවර්ධන කවුද කුයිස් හි කුමක්ද ඔහු වට් ඉස් හි අපි මේ ගැන ඊටමත් විද්‍යාත්මක සංවාදයක් පටන් ගන්නවා මැදියම සංස්කෘතික අරමුදලේ අධ්‍යක්ෂවරයා ලු ඔහු මැදියම සංස්කෘතික අරමුදල මේ රටට මොනවද කරලා තියෙන්නේ අපි ගැන හොයන්න ඕනේ අපේ පුරාවිද්‍යා ස්මාරක ඇත්තටම ආරක්ෂා කෙරුවද ආරක්ෂා කරනවද විනාශ කෙරුවද විනාශ කරනවද මේ ගැන අපි හොයන්න ඕනේ කාත් එකද නැහැ තොපි වහල් බෝඩ පත් වෙලා
පිකිනිච්ච මහ එකාලක සත්ත්‍ංගි බෝඩ් පත් වෙලා එත් අපි ඉතිහාසය තුල සාක්ෂිකරුවන් බවට පත් වෙන්න ඕනේ මධ්‍යම සංස්කෘතික අරමුදල ඔහු ඒ කියන්නේ මහාචාර්ය ප්‍රශාන්ත ගුණවර්ධන 2003 සිට කැලණි විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ ප්‍රධානියා මොනවද කරේ මේ රට බේරගන්න පුරාවිද්‍යා ස්මාරක බේරගන්න මොනවද කෙරුවේ අපි අහනවා 2004 සිට දිගු කාලින කැණීම් ගවේෂණයකුත් පටන් අරගෙන තියෙනවා කතාවල් හැටියට සමාජ මාධ්‍ය තොරතුරු වල හැටියට රූරල් ලයිෆ් එක්සිස්ටඩ් ඉන් අනුරාධපුරය කිංගඩම් අනුරාධපුර රාජධානි පැවති ග්‍රාමීය ජීවිතයේ වේදනා විනාශ කරන්න හදන රට කොල්ල කන්නාදන් රට මෑන්ට මිස්සනවා එම්සීසී වීරු තරුව ගැන දන්නේම නැහැ බබා මහාචාර්ය ප්‍රශාන්ත ගුණවර්ධන එදා හෙලේ අනුරාධපුරය අනුරාධපුර යුගයේ යට තිබුණු ග්‍රාමීය ජීවිතය ගැන කැණීම් කරනවා 2003 2004 මතක තියාගන්න මේ ඉතාමත්ම දරුණු කාලයක් රාජපක්ෂ පාලනය තුළ දරුණු කාලයක් 2004 2004 රාජපක්ෂ පාලනයට පාර කැපෙන කාලේ චන්ද්‍රිකා සමය 2005 තමයි රාජපක්ෂ පිළිය පණ ගහලා ඉන්නේ 2004 තමයි මේ වැඩ පටන් ගන්න තියෙන්නේ චන්ද්‍රිකා චෞර රජනගේ කලු පියාපත් යට තමයි ඉතිහාස සංස්කෘතික සංහාරය පටන් අරගෙන තියෙන්නේ මේ ගැන අපි එක දිගටම කතා කරන්න ඕන සිදුවන්නේ කුමක් අපි දන්නේ නැහැ එංගලන්තයේ ඩරම් විශ්වවිද්‍යාලය ඒ වගේම බ්‍රැඩ්ෆෝඩ් විශ්වවිද්‍යාලය ස්කොට්ලන්තයේ ස්ටර්ලින් විශ්වවිද්‍යාලය ඉන්දියාවේ ගුජරාටියේ මහරජා සයජිරෝ විශ්වවිද්‍යාලය අතුරු විශ්වවිද්‍යාල පෙළක් අනුරාධපුර යුගයේ කණින් පොළොන්නර යුගයේ කණින් සම්බන්ධ වන වගේ තොරතුරු වලින් අනාවරණය වෙනවා අපි දන්නේ නැහැ බරපතල සැකයක් පමණයි අපිට තියෙන්නේ මුන් ලකලස් තියෙන්නේ කුමක් සඳහාද මහාචාර්ය කේ ස්ට්‍රික්ලන්ඩ් අපි බිස්නස් කාර්යයක් විදිහට මොහොතකට පැත්තකින් තිබුවොත් පුරාවිද්‍යා මාකට් කරලා සල්ලි හොයන තරව කරුවෙක් කියලා කල්පනා කෙරුවොත් අපේ මෑ මහාචාර්ය ප්‍රශාන්ත ගුණවර්ධ කවුද ඔහුට අවශ්‍ය කුමක් අපි එක දෙකටම ප්‍රශ්න කරනවා චයින වන් බෙල්ට් වන් රෝඩ් ඉන්දු පැසිෆික් චීන ඇමරිකානු ඉන්දියානු කලු ක්‍රියාන්විතයේ හරහා අපේ සියලු පුරාවිද්‍යා ස්මාරක පුරාවිද්‍යා භූමි විනාශ කරන්න හදන්නේ විනාශ දෙමින් තියෙන්නේ අපේ ආදරණීය මව්බිම මහා සංස්කෘතික උරුමය අපට නැති වෙන්නේ යන්නේ මේ මහාචාර්යවරයා මේ කියනවා පුරාවිද්‍යා අම්මක් තියෙනවා නම් පුරාවිද්‍යා භූමි විනාශ කරන්න හදනකොට ඇඟ කිලිපුලා යන්නේ පැ මැදියම් රැයි නැගිටලා කෑ ගහන්න එපා හඬක් නගන්න එපා නැගිටින්න එපා රට වෙන අපි දැක්කේ නැ කිසිම තැනක මහාචාර්ය ප්‍රශාන්ත ගුණවර්ධන එම්සීසී සිටියමට රැහිව රටට කෙලින වියරු තරුවට රැහිව නැගී හිටිනවා මේ ගැන මෑන් දන්නේ නැද්ද අපි අහනවා ප්‍රොෆෙසර් මේ ගැන දන්නේම නැද්ද බබා මේ කිසිවක් ගැන කිසිවක් නොකියන මීක් නොකියන ඔබ අනුරාධපුර යට හොයන්නේ කුමක් අපි ප්‍රශ්න කරන අපිට ඉතාමත්ම බරපතල සැකයක් ඔබ ගැන තියෙනවා එම්සීසී සිටියම ගැන මහාචාර්ය ප්‍රශාන්ත ගුණවර්ධන දන්නේම නැත්තම් අපි මේ මොහොතේ උට උගන්වන්න කැමතියි ආයු රෙඩි අපි ප්‍රශ්න කරනවා දන්නේ නැති භූදේශපාලන ඔබට කියා දෙන්න තවත් වැඩගත් අතිශය වැඩගත් සිද්ධියක් පොළොන්නරුව දිඹුලා ගලින් වාර්තා වෙනවා මොකද මේ කඩන් යන දෙතුන් දිනක් නොවැම්බර් මාසේ 2023 ගිය අවුරුද්දේ අන්තිම කාලේ දිඹුලාගල මහා ගල්පරයක ඉතා විශාල සෙල්ලිපියක් දකින්න ස්වභාවික සිද්ධියක් මහා සෙල්ලිපියක් අහම්බේ අපේ පුරාවිද්‍යා නිලධාරී කන්නේ නැ බොන්නේ නැ ජීවත් වෙන්න බෑ කියන බංකොලොත් බව කියන රටේ දින 15ක් ඇතුළත කඩිකුලක් වගේ වේගයෙන් එය පිටපත් කරන රූපවාහිනී channel विक्रमनायक परंपरावे විදුර වික්‍රමනායක සරෙප්පු දෙකක් නැතුව අපිට පෙන්නනවා මම ගමයේ කියලා ගම කන්නවිලා තියෙන විදුර වික්‍රමනායක සංස්කෘතිය බහර දීලා තින්නේ හත්ති දීලා සෙමෑරපිය කියලා රණිල්ගේ පුතෙක් පුතෙක් නෙමෙයි සහෝදරේ එක බඩවල කඩන් උපන්න සහෝදරේ විදුර වික්‍රමනායක මෑන්ට ගිහිලා දෙනවා මාස 3ක්වත් ගෙවුනේ නැහැ ඉතින් වේගින් මහා සෙල්ලිපියක් පිටපත් කරන මෙහෙම ගෙනත් දෙනවා
මාසුණක්වත් ගියේ නැ මෙච්චර වැඩ තියෙන රටේ සල්ලි නැහැ කියන රටේ සකසයිතයි මාස තුනක්වත් ගියේ නැ මාරයි මාරම මාරයි මාර කාර්යක්ෂමතාව අඩි 48ක් දිග අඩි 5ක් පළල අදාළ සෙල්ලිපියේ අකුරු පේලි අක්ෂර පේලි 10ක් බ්‍රාහ්මීය අක්ෂර 24ක් අක්ෂර සියල්ලම 1000ක් මෙතෙක් නොදුටු අක්ෂර සහ සංකේත සැහෙන ප්‍රමාණයක් මෙතෙක් අපේ රටෙන් හොයාගත්ත විශාලතම සෙල්ලිපියලු මේ අත්තක් එහෙම නැත්නම් පස්සේ කාලෙක හොරෙන් කෙටුවවත් අපි කිසිවක් ගැන දන්නේ නැහැ සිද්ධානි කුමාර මහාචාර්ය කරුණාසේන හෙට්ටිආරච්චි ශ්‍රී ලංකා ජවදල්පුර විශ්වවිද්‍යාලය මෑන් කියනවා 60%ක්වත් මේ සෙල්ලිපියෙන් කියව ගන්න බැරිලු මේ මහා මොළ කියන්නේ 60%ක්වත් කියව ගන්න බැරි කියවගත්ත ටික එහෙන් මෙහෙන් කියුවා ලොකු තොරතුරක් නෑ ඒ කියන්නේ අපට අවශ්‍ය දැනුම නෑ පුරා විද දැනුම නෑ හැබැයි යන්නේ අනුරාධපුර යුගය ගැන හොයන්න පොළොන්නරුව යුගය ගැන හොයන්න ඕස්ට්‍රේලියාවත් අල්ලගෙන ඉන්දියාවත් අල්ලගෙන එංගලන්තයත් අල්ලගෙන මේ සෙල්ලිපිය කියව ගන්න දැනුම නෑලු සමහර අක්ෂර සංකේත කියව ගන්න දන්නෙම නැති කියන හැටියට මේ සෙල්ලිපිය ක්‍රිස්තු පූර්ව 2 සියවසට හෝ ඉන් ඔබට යන ඓතිහාසික සෙල්ලිපියක් දිඹුලාගල සෙල්ලිපිය කියව ගන්න බෑ මාර ලොකු උත්සාහයක්වත් නැහැ බැල් බැල්මට පේන ලොකු උනන්දුවක් නැහැ ඇම්මක් නැහැ අපි දැකි නැහැ ආචාර්ය ක්‍රිෂාන්ත ගුණවර්ධන මේ ගැන කතා කරනවා කතා කිව්වොත් අපි දන්නේ නැහැ පුරාංග දෙපාර්තමේන්තුව කියලා එකක් තියෙනවද කියලා අපි දන්නේ නැහැ අපි දන්නේ නැහැ රාජ සෝමදේව තමයි රට කන පුරා විද්‍යාඥ නොදකි ඒ අනුව මේ සෙල්ලිපියට අප නොදන්න කතාවක් තිබෙන බව ඔබට යෝජනා කරනවා සියල්ලම සකසයිතයි මේ කියන මහාචාර්ය කරුණාසේන හෙට්ටිආරච්චි සැකේට භාජන වෙනවා රටේ මහා සංස්කෘතික සංහාරය ගැන මහා ඉඩම් කොල්ලේ ගැන මෑන් මේ කියලානේ ජපුර විශ්වවිද්‍යාලයේ නිහඬයි විශ්වවිද්‍යාලයේ මරාගෙන කරන අන්තරේ කාල කන්නි පාරේ පිස්සු කිරිනකොට මේ මහාචාර්යවරු ගිහිල්ලා විකිනලා තුප්පු දෙකට රටට එරේ වැඩ කරනවා එහෙම නෙමෙයි අපි අහන්න තුපි නිහඬ මොකද රටේ පුරාවිද්‍යා භූමිත ඇතුළත් රටම කොල්ලකන්න හදද්දි MCC සිතීම දිගහරි රීචාර්ජ් කරන්න හදද්දි රීසෙට් කරන්න හදද්දි තොපි කාලබිල චූදාලා කක්කි දාලා බුදි නේද බඩ උඩ දාගෙන මහාචාර්යවරුන්ගෙන් අහන්නේ මහාචාර්ය කරුණාසින් හෙට්ටිආරච්චිත් ඇතුළු පුරාවිද්‍යාව තොපි හිතන්නේ කෑමක් කියලා සිද්ධවන්නේ කුමක්ද අපි දැඩි විමසිල්ලේ ඒ වගේම පොළොන්නරුව හරහා කුප්‍රකට ක්‍රියන්තේට ඔබ නිකන් හිතන්නේ යාපන විශ්වවිද්‍යාලයක් වෙන යාපන විශ්වවිද්‍යාලය යාපන විශ්වවිද්‍යාලය කියන්නේ කෙලින්ම දෙමළ ඩයස්පෝරාවට සම්බන්ධ ඒ වගේම LTT ඇඟෑලුම් කම්පාන තරුණ්‍ය පවත්වාගෙන යන NGO කාර්යයන්ට නතු වුණු රටට එරෙහි වෙනම දෙමළ රාජධානියක් මේ ජාතිවාදී කතාවක් නෙමෙයි වර්ණවාදී කතාවක් නෙමෙයි අපි දැක්කා යාපන විශ්වවිද්‍යාලයේ ක්‍රියාකාරකම් අන්තරේ ගිහිල්ලා නිකන් වැළලෙන්න හැදුවට අන්තරේ උන් ගණන් ගන්න අන්තරේ උන්ට පුළුවන් ගිහිල්ලා ජපුර විශ්වවිද්‍යාලේ දාන සෙල්ලම් කැලි විශ්වවිද්‍යාලේ දාන සෙල්ලම් නෙවෙයි වෙන කිසිම විශ්වවිද්‍යාලේ දාන සෙල්ලම් නෙවෙයි යාපන විශ්වවිද්‍යාලයේ සත්තමිකම් කරන්න පුළුවන් වුණා නිකන් පෙන්නනවා එහේ අපේ කොල්ලෝ ඉන්නවා කියලා නොදකි කුමාරෝ ගුණරත්නම්ට නම් ගිහිල්ලා මුරකරු වැඩක් කරන්න පුළුවන් වචර්ගේ වැඩේ කරන්න පුළුවන් රෝත්තුකාරයෙක් ඉන්නා කාලක යාපන විශ්වවිද්‍යාලයක් තියෙනවා ඉතිහාසයේ ප්‍රථම වතාවට විය යුතුයි අනුරාධපුර යුගයේ කණින් අනුරාධපුර පොළොව හාරලා අපි නොදන්න උනුත් නොදන්න සකකරන සාක්ෂි වගේක් මතු කරගන්න මොනවද මේ සාක්ෂි අපි දන්නේ නැහැ නරේන්ද්‍ර මෝඩිගේ මේ මුත්තගේ අටසකිල කොහාගනි දන්නේත් නැහැ අනුරාධපුර යුගයේ යටි මුං හදන්නේ අපට කෙලි අපේ ඓතිහාසික අක්මුල් මත ගොඩනැගුණු මහා ශිෂ්ටාචාරය විනාශ කරන උන්ගේ ගමනය කැලණි විශ්වවිද්‍යාලය ප්‍රශාන්ත හෙට්ටිආරච්චිගේ හෙට්ටිආරච්චි නේද හෙට්ටිආරච්චි නේ ප්‍රශාන්ත මහාචාර්යවරයාගේ හෙට්ටිආරච්චි නෙමෙයි ගුණවර්ධන හෙට්ටිආරච්චි නැහි ගුණවර්ධනගේ මෑන්ගේ විශ්වවිද්‍යාලය කැපිටල් මහරජාගේ ශිවාන් ඩැනියල්ගේ රෝඩ් මැප් එකට වැඩ කරන විශ්වවිද්‍යාලය ශිවාන් ඩැනියල්ගේ කැපිටල් මහරජාගේ රෝඩ් මැප් එකට වැඩ කරන විදිහ අපි එක දිගටම පැහැදිලි කරුවා අපිට මතක ඇති චාපාවුන් මහරජා ජියෝ පොලිටික්ස් වැඩසටහන් පෙළක් කැලණි විශ්වවිද්‍යාලයට කෙලිනකොට ප්‍රශාන්ත ගුණවර්ධන මහාචාර්යවරයා හිටියේ නැතේ විශ්වවිද්‍යාලෙ ශිවාන් ඩැනියල්ට නතු වෙනකොට විශ්වවිද්‍යාලෙ මොනවයි කිව්වේ අන්තරේ කාලකන්ණි විශ්වවිද්‍යාලයට කෙලිනකොට මොනවයි කිව්වේ අපි යලි යලිත් බොලාලව ප්‍රශ්න කරන විශ්වවිද්‍යාලයේ ගුරුවරු
फूटाई के नेते फूटाई के क्या लक निभे ही अभी सियालेस बालाग ने ना संवादी संकीर्ण है इंडिया के नरेंद्र मोदी पालने इंडो पैसिफिक ऑपरेशन ने कमेंट दी परन्तु भारत ये गुड़गान हादेन ये भू देश पालन वीर वक चाप ऑन जियोपॉलिटिक्स ऑन इन वर्ल्ड पॉलिटिक्स चापा ऑन जियोपॉलिटिक्स इन वर्ल्ड पॉलिटिक्स इंडिया दिदास विजितु ने जूनी विसी बनी था अब ये क्या खतागर ने पटाई ना पर्यानिक भारत के गुड़गान ने अध्ययने कर पाक इंग्लैंड चातिक इंडिया ने क्रियाकारी चार्ल्स एलेंगे अशोक बुद्ध भूमि आलोकने पौद्धिक सिंगल भाषा वाट परिवर्तने कराने ये अतरे दिदास विसी देखा दिदास विसी एक आवरु देखे चंगी अगले ये पाम बुद्ध भूमि आलोकने चार्ल्स एलन इंग्लैंड तकारे एक सुद्देक इंडिया वाट खंबुरल अपटा खेलला तमा यान्ने गी एंड देन ने चार्ल्स एलन अशोक अनेक पोता මේ පොත් දෙකම පරිවර්තනය කරන්නේ අපේ කාලේ ගැහැණියක් මානෙල් ජයමාල් මට ඇය මුණ ගැහැණු මේ ගැන කතා කරන්න නෙමෙයි සාමාන්‍ය දේවල් ගැන කතා කරන්න මේ ගැන අධ්‍යයනය කරන්න පටන් ගත්තේ ඊට පස්සේ ඇය ගැන සැක හිතලා චාපවිත් මානෙල් ජයමාල් බලහත්කාර මේ කතා මැද්දේ තව බොහෝ දේ අපිට කතා කරන්න තියෙන මේ පොත් පරිවර්තනය කිරීමේ අශෝක අධිරාජ්‍යයට අපි නතුව සිටි බව නතු විය යුතු බව පෙන්වන ඇයි දන්න මගුලක් නැහැ ඇයි වැඩ කරන්නේ මුදල් වලට හැබැයි මේ සියල්ල පිටපස්සේ වොෂින්ටන් කොළඹ ඉන්දු පැසිෆික් ඒජන්ට් චීන තරව කරව මිලින්ද මොරගොඩ අතට දෙන පාත් ෆයින්ඩර් රෝඩ් මැප් එක තියෙනවා මතක තියාගන්න ඒක න සැක කරන්න එපා මානෙන් ජයමාන් අපි ඔබ දෙසත් බලාගෙන සිටින වාගේ මතක තබා ගන්න කැපිටල් මහරජාගේ ගම් මැද්ද හිටගෙන හෙල නිදහස් සටන් විකුණන රටට කෙලින්න දතකට මදින ජලකුල්ලේ एक महामोलकारुए सीएम मधुबंडा मेघना तभी के दिन बखाता कर लेती ना चापा फुवोट चापा ऑन जियोपॉलिटिक्स एमसीसी लैंड्स लूटी मैं महाचारे मधुबंडा दें रनिल कालू काली समग्र रटे जलम मुलास तो बल्टे केली ना महाकतावे महामोलकारुए मैंगी मैं पोते एमसीसी वियरु सितियम නිදහස් සටන් නැද්ද අපේ හෙළ නිදහස් සටන් නැද්ද නීතිගත කරන හැටි අපි කතා කරුවා මද්දුම් බණ්ඩාර හිතාගෙන ඉන්නේ අපි බූරුව කියලා කැපිටල් මහරජාගේ ඒජන්තවරයෙක් අපි අතිපදමට මේව ගැන කතා කරලා තියෙන්නේ මේ පොත නිර්මාණය කරන්න මුදල් යොදවන්නේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා යටතේ ජනාධිපති ආරම්භලේ ශ්‍රී ලංකා භික්ෂු විශ්වවිද්‍යාලය සම්බන්ධ වෙනවා පේරාදෙණිය විශ්වවිද්‍යාලය සම්බන්ධ වෙනවා පෙරාදෙණිය විශ්වවිද්‍යාලය තමයි මදු බණ්ඩාරගේ කුප්‍රකට පාරාදීසය මේ කාලකන්ණි මහජන බදු මුදල් මතින් තමයි අපට කෙලින්නේ නිදහස් අරගල මතින් රටට කෙලින MCCC තියම නීතිගත කරන අපේ කාලේ දේශද්‍රෝහියෙක් මදු බණ්ඩාර අර මහාචාර්ය කළු ලයිස්ත්‍රි මෑන් ඉන්නවා එක දෙකට මෑන් ගැන කතා කරනවා ඉතිහාසයේ මත රටට කෙලින් හදන නීතිය නිදහස් දහනවේ අගෝස්තු 17 වෙනිදා ඉතිහාස කතාවක් ජාතික ලේකණ ආරක්ෂක දෙපාර්තමේන්තුව ඓතිහාසික ලියකියවිලි සියල්ල සමග ඉතිහාසය තුල වියකෙන් හදනවා අපි පෙන්වා දුන්නා කුමන්ත්‍රණයක් ක්‍රියාත්මක අපි ඓතිහාසික ලිපි ලේකන විශාල ප්‍රමාණයක් ආකයිව්ස් ජාතික ලේකණ ආරක්ෂක දෙපාර්තමේන්තුව සතු තිබෙනවා ඒ සියල්ල විනාශ කරන්න හදන ක්‍රියාත්මක කළු කුමන්ත්‍රණය ගැන අපි හෙළිදරව් කිව්වා 2019 අගෝස්තු 17 වෙනිදා මේක මහාචාර්යවරේ प्रश्न महापरिपराट्य देशपालन बल अधिकारी प्रश्न करोड़ අපි යන්නේ ආවේ හැබැයි අපි අකුල් මත ඊළඟ પરම්පරාවත් ගොඩ නගන්න පොඩියුම් බල ගන්න ඕනේ අපි හෙලයෝ බොලව අපි හෙලයෝ බොලයි හෙලයෝ බොලව
අපි හෙළය බොලව හොඳ ප්‍රෝග්‍රෑම් එකක් ඡාපා එතකොට හරි ඉතින් එහෙනම් ජාති අවදි වෙන්න මම ඔය ගැන කතා කරන්නේ නැහැ